ඉතින් කොහොමද ඔයගොල්ලෝ හැමෝටම ඔන්න අදත් මෙන්න වගේම ඔයගොල්ලොත් එක්කම ෂෙයා කරගන්න ආවේ ඔයගොල්ලන්ට වටින මාතෘකාවක් ගැන තමයි. ඉතින් අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ to do list එකක් කොහොමද ඕනම කෙනෙකුගේ ජීවිතයට වැදගත් කරන්නේ. කියන්නේ ඔය ඉගෙන ගන්න කෙනෙක් වුණත්, ඔය ඉගෙන ගන්න නැති කෙනෙක් වුණත්, කියන ඔෆිස් යන එදිනදා ලයිෆ් එක ගෙවන කෙනෙක් වුණත් කොහොමද ඔයා to do list එකක් වැදගත් වෙන්නේ සහ ඔයා කොහොමද මොකද්ද මේ to do list එක කියන්නේ, ඔයා කොහොමද ඒක ඔයාගේ ජීවිතයට උදව්වක් කරගන්නේ, ඔයා කොහොමද to do list එකක් හදාගන්නේ කියන එක ගැන තමයි අද මම වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් අපි දැන් බලමු මම මොනවද අද කතා කරන්න යන්නේ කියලා. මොකක්ද මේ to do list එකක් කියන්නේ? සරලවම කියනවා නම් අපි උදාහරණයක් අරන් බැලුවොත් ඔයා කඩේට යන්න කලින් බඩු මොනවා හරි ගේන්න තියෙනවා නම් ඔය බඩු ටික කොලයක ලියා ගන්නවා. ඒ කියන්නේ මම මේ දේවල් අරගෙන එන්න ඕන. අපි හිතමු grocery shopping කියලා. ඒ කියන්නේ සතියට අවශ්‍ය බඩු ටික එහෙම නැත්නම් මාසෙට අවශ්‍ය බඩු ටික එහෙම නැත්නම් අම්මාව කඩේ යවනවා කියලා හිතමුකෝ. ඔය කඩේ යන්න කලින් ඔයාට ලිස්ට් එකක් ලියලා දෙනවා මේ දේවල් අරගෙන එන්න කියලා. මොකද නැත්නම් වෙන්නේ කඩේට ගියාට පස්සේ අපි ගෙදරදී මතක තියාගෙන යන දේවල් ටික අපිට අමතක වෙනවා කඩේ ගාවට ගියාට පස්සේ. සමහරවිට ඒකට අපි වෙන අලුත් බඩු අරගෙන ප්‍රේකනේ ඇත්තටම අපිට උවමනා නැති බඩු අරන් එන්න පුළුවන් වගේම අපිට ඇත්තටම උවමනා බඩුවක් වුණත් අපිට අමතක වෙන්න පුළුවන් මොනවා හරි දෙයක්. ඒ නිසා තමයි අපි grocery shopping යනකොට එහෙම නැත්නම් කඩේට යනකොට බඩු list එකක් තියාගන්න. ඉතින් මේ to do list එක කියන එකත් අන්න ඒ වගේ දෙයක්. ඒ කියන්නේ එක දවසකට අදාළව ඔයා මොනවාද කරන්න හිතාගෙන ඉන්න වැඩි ටික කියලා දාගන්න නෝට් එකක් දාගන්න සටහනට තමයි to do list එක කියලා සරලවම කියන්නේ. ඉතින් මේ to do list එක ඔයාට පුළුවන් අපි හිතමු හෙට දවසට අදාළව ඔයා to do list එකක් හදා ගන්නවා කියලා. ඒක ඔයාට පුළුවන් කලින් දවසේ රැට හදලා තියාගන්න. එහෙම නැත්නම් ඔයාට පුළුවන් ඒ දවසේ කියන අදාළ දවසේ උදේ පාන්දර නැගිටලා ඔයා නැගිටිට පස්සේ to do list එකක් හදා ගන්න. හැබැයි මම සජෙස්ට් කරන ඕගොල්ලන්ට කලින් දවසේ රැට ඕගොල්ලන්ගේ to do list එක හදලා තියන්න පුළුවන් නම් හොඳයි. මොකද එතකොට ඔයාට පහුවෙන්දා ඒ කියන්නේ ඊළඟ දවසේ හැරුණාට පස්සේ හරිම ෆ්‍රෙෂ් ඒ වගේම ඔයාට තියෙන ඔයාගේ වැඩ ටික එහෙම නැත්නම් ටාස්ක් එක ඔයා දාගත්ත වැඩ ටික කම්ප්ලීට් කරගෙන යන්න විතරයි. අලුතෙන් අමුතුවෙන් හිතන්න දෙයක් නැහැ මම අද දවසේ මොනවද කරන්න ඕනේ කියලා. මොකද ඔයා කලින් දවසේ ඒක ගැන හිතලා ඒක ගැන ප්ලෑන් එකක් හදාගෙන අදාළ දවසේ මම මේ වැඩ ටික කරනවා කියලා ලිස්ට් එකක් දැන්ටමත් හදාගෙන තියෙන නිසා. හුඟක් නංගිල මල්ලිලා එහෙම නැත්නම් හුඟක් අය හප් ප්‍රශ්නයක් තමයි ඉගෙන ගන්න කෙනෙක්ට විතරද මේක ප්‍රයෝජනවත් වෙන්නේ. කොහෙත්ම නැහැ. මොකද මම මගේ to do list එක හදාගද්දී හැමදාම මම ගෙදර කරන වැඩත් ඒ කියන්නේ උදේට දවසට උයන එක, ඊට පස්සේ ගෙදර අස් කරනවා නම් ඒක, ඊට පස්සේ කෑම එක හදන එක, රෙදි හොදනවා නම් ඒක, ඔය හැමදේම මගේ to do list එකට දාගන්නවා පාඩම් කරන ඒවට අමතරව. ඉතින් ඔයා පොඩි කෙනෙක් නම් ඉස්කෝලේ නම් කෙනෙක් හරි මල කෙනෙක් ගෙදර වැඩ කරන්න තියෙන ප්‍රමාණය අඩුයිනේ. ඒතර ඔයාට පුළුවන් ඔයාගේ chapters දාලා එහෙම නැත්නම් ඔයා කරන පාඩම විෂය නම දාලා to do list එකක් හදාගන්න. එහෙම නැත්නම් ඔයා ඔෆිස් යන කෙනෙක්, ඔෆිස් යනගම ඉගෙන ගන්න කෙනෙක් නම් ඔයාට ඔයා ගෙදර වැඩ වගේම පාඩම් වැඩ to do list එකට දාගන්න පුළුවන්. ඉතින් මම ඉස්සර ඔෆිස් යනකොට මට ඔෆිස් එකට වෙනම to do list එකක් තිබ්බා. ඒ කියන්නේ මම පොඩි ඩයරි එකක් තිබ්බා ඔෆිස් එකේ වැඩ ලියන්න. ඒකේ මම කලින් දවසේ රැයට මට පහුවදා මෙන්න මේ වැඩ ටික කරන්න තියෙන ඔෆිස් එකට ගිහිල්ලා කියලා to do list එකක් හදාගන්නවා. මොකද එතකොට මට හරිම ලේසියි වැඩ follow up කරන්න සහ මගේ අතින් වැඩ මගේ ඇලෙන්නේ නැහැ එතකොට. ඉතින් ඒක මට ලොකු උදව්වක් වුණා. දැන්නමත් ඔය to do list එකක් follow කරන කෙනෙක් නම් ඒක දැන දන්නවා. ඒ කියන්නේ කොච්චරක් ඒක ඔයාට effectiveද, කොච්චරක් ඒක ඔයාට ඉස්සරහට යන support එකක් දෙනවද කියලා. ඊළඟට අපි බලමු to do list එකකින් ඔයාට මොනවද ලැබෙන ප්‍රයෝජන. to do list එකක් ගැන කරන්න කිව්වට දැන් මේක ප්‍රයෝජනයක් ඇත්තටම තියෙනවද කියන එක ඩවුට්ෆුල් වෙන්න පුළුවන් මේක මුලින්ම අහන කෙනෙක්ට. හැබැයි ඔයා දැන්ටමත් මේ ගැන කරලා තියෙන කෙනෙක් නම් අත්දැකීමෙන් දන්නවා කොච්චරක් මේක ඔයාගේ ජීවිතේ ලොකු උදව්වක් වෙනවද. ඉතින් එහෙම අයට මම හරියම ආදරෙන් ඉල්ලා සිටිනවා පුළුවන් නම්
කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයාලගේ එක්ස්පීරියන්ස් එක ඔයාලගේ අත්දැකීම කමෙන්ට් කරන්න. මොකද ඒක අලුතෙන්ම to do list එකක් ෆලෝ කරන්න යන කෙනෙක්ට ඒක ලොකු උදව්වක් ඒ වගේම ලොකු හොඳ මගේ පෙන්වීමක් වෙයි. ඉතින් මගේ අත්දැකීම අනුව to do list එකේ තියෙන ප්‍රයෝජන එහෙම නැත්නම් වාසි මොනවාද කියනවා නම් පළවෙනි වාසිය තමයි ඔයාට ඔයාගේ කාලය කළමනාකරණය කරගන්න උදව් වෙනවා. ඒ කියන්නේ අදාළ දවසට අදාළව ඔයාට හිත ඉන්න කාලේ නාස්ති වෙන එකයි. මම මේ වැඩේ කරනවද අර වැඩේ කරනවද අර විෂය පාඩම් කරනවද මොනවාද කරන්න කියලා හිත ඉන්න කාලේ නාස්ති වෙන්නේ නැතර ඔයාට ක්ලියර් අයිඩියා එකක් තියෙනවා මම මේ දවස් තුන මෙන්න මේ වැඩ ටික තමයි කරන්න කියලා. එතකොට අර වැඩ මොනවාද කරන්න කියලා හිතන්න යන කාලේ ගොඩාක් ඉතුරු වෙනවා සහ නාස්ති වෙන්නේ ඔයාට කෙලින්ම ඔයාගේ ටාගට් එහෙම නැත්නම් ඔයාගේ ටාස්ක් එක කම්ප්ලීට් කරගෙන යන්න තමයි තියෙන්නේ. පළවෙනි එක ඒක. දෙවෙනි එක තමයි ඔයාට ඔයා ගැන ආත්ම විශ්වාසයක් ගොඩනගා ගන්න ලේසි. ඒ කියන්නේ ඔයාට ඔයා කරන වැඩ ගැන අවබෝධයක් තියෙනවා. මම කලින් කිව්වනේ ඔයාට හිතේ කාලේ නාස්ති කරන දේක් නෑ. ඔයා කරන්නේ මොනවද කියලා සරලවම ඔයාට ලොකු අයිඩියාවක් තියෙනවා. ඔයා කරන්නේ මේවා. ඒ වගේම දැන් හිතන්න ඔයා අද to do list එකක් හදලා හෙට to do list එකක් හදනවා. ඉතින් එතකොට ඔයා දන්නවා මම මේ දවසේ මේ වැඩ ටික කරේ. ඊළඟ දවසේ මම මේ වැඩ ටික කරන්න. ඊට පස්සේ ඔයා එක්සෑම් එකකට යද්දී ඔයාට හොඳ අයිඩියා එකක් තියෙනවා. මම මේ දවස්වල මේ වැඩ ටික කරේ. ඒකෝට මන්ට මේ දේවල් කවර් වෙලා තියෙනවා. ඒකෝට එක්සෑම් එකට යද්දී ඔයාට ඔයාගේ ආත්ම විශ්වාසය කෙනෙක් උපරිමයෙන් තියාගන්න පුළුවන්. මොකද එතකොට වෙන්නේ ඔයාට ඔයාගේ විශ්වාසය ඔයා මෙච්චරක් වැඩ කරා කියලා ඔයා දන්නවා. ඒකෝට ඒ වගේම තමයි ඔයා හිතනකොට මම කලින් කිව්වනේ මම වර්ක් කරද්දී මට තිබ්බ මගේ ඔෆිස් එකේ වෙනම to do list එකක්. ඒකට මට හොඳ අයිඩියා එකක් තියෙනවා මම කරේ මේ වැඩේ සහ මම කරන්නේ මේ වැඩේ කියලා. එතකොට මට මගේ සීනියර් ඔෆිස් කෙනෙක් මගෙන් ප්‍රශ්නයක් අහුවා මට කියන්න පුළුවන් මම කළේ මේක මට ඉස්සරහට කරන්න තියෙන්නේ මේ වැඩේ කියලා. එතකොට හරියම ක්ලියර් ඔයා කරන වැඩේ ගැන ඔයාට හොඳ අවබෝධයක් තියෙනවා වගේම ලොකු විශ්වාසයක් ඇතුව ඔයාට ඔයා කරන වැඩේ කරන්න පුළුවන්කම ලැබෙනවා. තුන්වෙනි වාසිය තමයි ඔයාට ඔයාගේ ස්ට්‍රෙස් එක අඩු කරගන්න මේක ලොකු උදව්වක් වෙනවා. මොකද ඔයාට ක්ලියර් අයිඩියා එකක් තියෙනවා ඔයා කරන්න යන්න මේ වැඩ ටික කරනවා දවසේ ඔයා කරන්නේ සහ ඔයාට පැහැදිලි ඩිරෙක්ෂන් එකක් තියෙනවා. මම මේ ටික කරගෙන මේ විදිහටම මගේ වැඩ ටික කරගන්න කියලා. එතකොට ඔයාගේ ඔළුව නිදහස් සහ කිසිම පීඩනයක් නැතුව ඔයාට පුළුවන්කම ලැබෙනවා ඔයාගේ වැඩ ටික කවර් කරගන්න. මොකද ස්ටෙප් බයි ස්ටෙප් කවර් කරගෙන යනකොට ඔයාගේ වැඩ ටික කවර් කරගන්න හරිම ලේසියි. ඉතින් ඒ වගේම to do list එකක් හදනකොට අදාළ දවසේ ඔයාට තියෙන පැය ගාන බලලා ඒ පැය ගානට අදාළව ඔයාට කරන්න පුළුවන් වැඩ ටිකක් විතරක් allocate කරගන්න අමතක කරගන්න එපා. මොකද ඒ කියන්නේ හිතන්නකෝ අද දවසේ ඔයාට වැඩ කරන්න තියෙන පැය 5යි නම් ඒ පැය 5ට අදාළව ඔයාට කරන්න පුළුවන් වෙන වැඩ දෙකක් නම් එහෙම නැත්නම් විෂයන් දෙකක් නම් පාඩම් කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ විෂයන් දෙක විතරක් දාගන්න අමතක කරන්න එපා. මොකද නැත්තම් වෙන්නේ ඔයාලට කරන්න බැරි තරම් වැඩ ප්‍රමාණයක් ඔයා allocate කරගත්තොත් ඔයාට ස්ට්‍රෙස් වෙන එක තමයි වෙන්නේ. අපෝ ඒ නිසා පුළුවන් තරම් කරන්න පුළුවන් වැඩ ප්‍රමාණයක් විතරක් ඔයාගේ to do list එකට add කරගන්න අමතක කරන්න එපා. ඊළඟට අපි බලමු කොහොමද ඔයා to do list එකක් හදාගන්න කියලා. ඉතින් to do list එකක් හදාගන්න ක්‍රම සහ විධි ගොඩාක් තියෙනවා. මුලින්ම ඔයාට පුළුවන් කැමති නම් ඔයා ගානක් ඒ වෙලේ මුදලා යම්කිසි මුදලක් වේදන් කරන්න කැමති නම් ඔයාට පුළුවන් බුක් ෂොප් එකට ගිහිල්ලා to do list වෙනම තියෙනවා ගන්න. එතකොට සමහර වෙලාවට තියෙනවා ෆ්‍රිජ් එකේ අලවන්න බෑ. ඒ කියන්නේ මැග්නට් වගේ දේනවා තියෙනවා to do list. එහෙම නැත්නම් චූටි නෝට්බුක්ස් තියෙනවා. එහෙම නැත්නම් ස්ටිකි නෝට්ස් වගේ ඒවා තියෙනවා. දැන් මම එක සැරයක් ගත්තා මිනිසු එකෙන් ඒක මැග්නට් එකක්. මිනිසු කියන්නේ ජපාන් ෂොප් එකක් ඔයගොල්ලෝ සමහරට දන්නේ නැති. ඒක නම් දැන් ටිකක් ගණන්. එතකොට එච්ච ලොකු ගානකට අනේක එක අතකට අප්‍රාදේ. ඒකට ඔයාලට කැමති නම් පොඩි බුක් ෂොප් එකකින් බලන්න පුළුවන්. to do list ගන්න තියෙනවා. print කරපු to do list notebooks online shops වලත් ඇති. ඔයාලට මිලදී ගන්න පුළුවන්. පළවෙනි විදිහේ ඒක. දෙවෙනි විදිහේ ඕගොල්ලන්ට templates free download කරගන්න පුළුවන්. to do list වල templates free download කරගන්න පුළුවන්. Pinterest එකෙන් Pinterest ඔයගොල්ලෝ app එක අහලා ඇති. ඒ app එකෙන් ඔයගොල්ලන්ට සර්ච් කරන්න යන data ප්‍රමාණය download කරන්න යන data ප්‍රමාණය විතරයි යන්නේ. ඔයාලා ඒක print out එකක් ගන්න ඕනේ. ඉතින් ඒකට යම් කිසි මුදලක් වැය වෙනවා. ඒක ඔයාලට කැමති නම් print කරන්න පුළුවන්. කැමති නම් print නොකර ඔයගොල්ලෝගේ phone එකේ පාවිච්චි කරන්න පුළුවන් to do list templates ඕනතරම් download කරන්න. Pinterest නෙවෙයි වෙන sites වල to do list templates ඇති ඔයගොල්ලෝ download කරගන්න. තුන්වෙනි දේ තමයි to do list apps තියෙනවා.
Play Store වල to-do list එකක් තියෙනවා. ඔයාලට පුළුවන් ඒව download කරලා ඔයාලගේ to-do list එකක් එහෙම හදා ගන්න උනත් ඔයාලට පුළුවන් තියෙන මම ක්‍රම 3ක් කිව්වා. දැන් මම අන්තිමට කියන්නේ මගේ විදිය. මම ගොඩාක් වෙලාවට එක විදි දෙකක් පාවිච්චි කරනවා. පළවෙනි විදිය තමයි sticky notes තියෙන අපි හැමෝම ගාව සාමාන්‍ය sticky notes තියෙන. ඉතින් මම sticky notes එක අදාළ දවස් දාලා මම ඒක කැලෙන්ඩර් එකේ අලව ගන්නවා. ඉතින් ඒක ලස්සනට ලියලා පාට පෑනකින් හරි මොකකින් හරි චූටි ස්ටිකර් එකකුත් තරම් ලස්සන කරනවා. ඉතින් ඕක තමයි මගේ to do list එක. එහෙම නැත්නම් to do list එක ටිකක් දිග වෙනවා නම් මම කරන්නේ මගේ ඩයරි එකේ මේ දවස් මම මේ වැඩ ටික කරන්න ඕනේ කියලා ලියලා මම තියාගන්නකොට මම ඒකේ තමයි ටික් කරන්නේ. හරි මම මේක කරා කියලා. ඉතින් ඔය තමයි මම to do list එක හදාගන්න විදිය. ඒක ලාභයි සහ දැන් මේ දවස්වලට හැමදේම ගන්න. ඒතකොට මේ දවස්වල ඒක අපිට මානම ආර්ථික වශයෙන් හොඳයි. ඉතින් ඔන්න මම අද ඔයාලත් එක්ක ෂෙයා කරේ කොහොමද to do list එකක් ඔයගොල්ලෝගේ ජීවිතේට ඔයගොල්ලෝගේ ජීවිතේ ටාගට්ස් වලට ඔයගොල්ලන් අරන් යන්න උදව් කරගන්න කියලා. ඉතින් ඔයත් තාමත් to do list එකක් try කරලා බලපු කෙනෙක් නෙමෙයි නම් ඔයාලට පුළුවන් try කරලා බලන්න. එහෙම නැත්නම් try කරපු කෙනෙක් නම් ඔයගොල්ලෝගේ අත්දැකීම් comment section එකේ share කරන්න පුළුවන්. මොකද ඒක තව කෙනෙක්ට ලොකු උදව්වක් වෙයි, guidance එකක් වෙයි. ඒ වගේම ඔය ඉගෙන ගන්න කෙනෙක් වුණත්, office යන කෙනෙක් වුණත්, ගෙදර වැඩ කරන කෙනෙක් වුණත් ඔයාලට පුළුවන් to do list එක try කරලා බලන්න. then try කරලා බලලා experience එක උනත් add කරන්න පුළුවන්. ඉතින් ඊළඟ දවසෙත් මේ වගේම වැදගත් වීඩියෝ එකක් අරන් ඔයගොල්ලෝ හම්බ වෙන එක ඔයගොල්ලෝ හැමෝටම සුබම සුබ දවසක්.